මම කියනවට ඔයා බලන්න මම මේ ගෙනල්ලා තියෙන වාක්‍ය ටික ඔයා කවදා හරි අහලා තියෙනවද කියලා ඉංග්‍රීසි වලින් අහලා තියෙනවද කියලා බලන්න. හරිම සරල ගෙදර දොරේදී නිතරම වගේ භාවිතා කරන වාක්‍ය ඉංග්‍රීසි වලින් අහලා තියෙනවද කියලා බලන්න. මම හිතනවා සමහර අය අහලා ඇති. මම කියන්නේ අහලා නැති අයත් ගොඩක් ඉන්නවනේ. ඒක නිසා පොඩ්ඩක් බලන්න. ඒ වගේම මේ වීඩියෝ එකත් මම ප්‍රශ්නයක් අහනවා අවසාන වෙනකොට ඒකත් අවධානය යොමු කරගෙන ඉන්න. ඒ වගේම ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න, share කරන්න, like කරන්න, comment කරන්න. වීඩියෝ එකට අපි යමු. සඳුන් දැන් කොහෙද ඉන්නේ? ඔබට යාව ළඟදී හම්බුනේ නැද්ද? Haven't you seen him lately? සමහර අය ඉන්නව නේද? දොරක් වහන්න ගියාම ඉවසිල්ලක් නැහැ. හරි ක්‍රමයට වහන්නේ නැහැ. හයියෙම දොර වහනවා. ඔයාලා කරලා තියෙනව නේද? සමහරට ඔයාට කේන්ති ගියාම වුණත් එහෙම වෙන්න ඉඩ තියෙනවනේ. ඒ වෙලාවට ඔයාට කියන්න පුළුවන් don't bang the door with great force. ඔය දොර දඩාන් ගාලා හයියෙන් වහන්න එපා. කවුද ඔබ කැඩුනට පස්සේ හදන්නේ ඉන්නේ? ඒගොල්ලෝ කීයේ හිටපු දේ මට පැහැදිලිව ඇහුනේ නැහැ. ඒ වුණාට ඒගොල්ලෝ ඉන්න හැසිරෙන විදිහෙන් මට තේරුණා මොකක් හරි ලොකු දෙයක් තියෙනවා කියලා එතන. ඒගොල්ලෝ කියමින් හිටිය දේ මට හරියට තේරුනේ නැහැ. I couldn't hear මට තේරුන්නේ ඇහුනේ නැහැ distinctly හරියටම what they are saying. what they were saying. මම දන්නවා යයි ගේම් එක මොකක්ද කියලා. I know what his game is. දැන් අපි අතර ඕනතරම් මිනිස්සු ඉන්නෝනේ. නිකන් අපිට ඇඟෙව්වේ නැති වුණාට අපිට ඇඟෙනවා මේ මිනිහා මොන වගේ දෙයක් කරන්නද හදන්නේ කියලා. සාමාන්‍යයෙන් අර මිනිසුත් එක්ක වල කපනවා කියලා කියන්නේ ඒ වගේ මොකක්ම හරි දෙයක් කරන්න හදනවා. නමුත් එයා හිතන් ඉන්නේ අපිට තේරෙන්නේ නැහැ කියලා. නමුත් අපිට තේරෙනවා. තවත් මට කියන්න කියලා කිසිම දෙයක් නැහැ. මට කියන්න ඕන දේවල් ඔක්කොම කියලා ඉවරයි. There is nothing more to be said. මට තවත් කියන්න දෙයක් නැහැ. There is nothing more to be said. තවත් කියන්න දෙයක් නැහැ. දැන් ඔයා වුණත් නිතර කොහේ හරි යාළුවෙක් ගෙදර යනවා කියලා හිතන්න. එහෙම වුණොත් එහෙම නිතර යනවා නම් එයාට දැන් එහෙම නිතර ගිහිල්ලා ඔයා යන එක නැවැත්තුවා නම් මගදී ඒ යාළුවා ඔයාට හම්බුනාට පස්සේ එයා අහනවා නේද ඔයාගෙන් මොකද මේ පැත්තේ එන්නේ නැත්තේ? ඉස්සරහ නිතරම වගේ මොකද මේ පැත්තේ එන්නේ නැත්තේ? Why you not come that way? දැන් ඔයාලා නිකමට කල්පනා කරලා බලන්න. දැන් පාරවල් එහෙම හදනවා. එහෙම කැඩිච්ච පාරවල් එහෙම තියෙන ගම්මාන තියෙනවනේ. ඊට පස්සේ මිනිස්සු දැනුවත් කරනවා අදාළ බලධාරීන්ට. ඒ අදාළ බලධාරීන් දැනුවත් කරාට ඒක හරියට පුනේ නැත්තම් අපි මෙහෙම කියනව නේද? මෙතෙක් කිසිදු පියවරක් අරගෙන නැහැ කියනවනේ. කියලා. ඔව් සිංහලෙන් කොට ඉංග්‍රීසි වලින් කියන්නේ මිට කලින් දැනගෙන හිටියේ නෑ නේද? ඒක කියන්නේ no action has been taken so far. මේ ඉක්මන් කරාම මචං. දැන් විනාඩි 5කින් අපි එතන ඉන්න ඕන. අපි තව විනාඩි 5කින් එතන ඉන්න ඕන. We have to be there in 5 minutes. දැන් ඔයාලට ඕක වෙනස් කරලා කියන්න ඕන නම් අපිට එතන විනාඩි 10කින් ඉන්න ඕනි කියලා කියන්න ඕන නම් we have to be there in 10 minutes. මට අද ටිකක් අසනීපයි වගේ. ඊයේත් පොඩ්ඩක් ඔය අසනීප ගතිය තිබුණා. පොඩ්ඩක් ඇඟට අමාරු වගේ දුන්නා. ඒ ටිකක් අද නම් ටිකක් උදේ වෙනකොට වැඩි වුණා වගේ. අද නම් ටිකක් අසනීපයි වගේ. වැඩට යන්න වෙන්නේත් නැහැ. හරි මම බෙහෙටියක් ගන්න වෙයිද දන්නේ නැහැ. මට නම් අද ටිකක් අසනීපයි වගේ. I feel a little unwell today. unwell කියන්නේ අසනීපයි කියන එක. I feel a little ටිකක් අසනීපයි වගේ. සෑහෙන්න වීදම් කළා මේ කැම වේල හැදුවේ. ඒක නිසා මුකුත් ඉතිරි කරන්න එපා. ඔක්කොම කන්න. කන්න තමයි හදලා දෙන්නේ. ඒක නිසා මුකුත් ඉතුරු කරන්න එපා. ඔක්කොම කන්න. Do not leave out anything. කිසිම දෙයක් ඉතුරු කරන්න එපා. Eat all කියලා කියන්නේ සේරම කන්න. ඔයා එන්නම් මහත් වෙනවා. ඉස්සර ওই තරම් මහත නෑ නේ. ඇයි දැන් මහත් වෙලා තින්නේ? ගොඩක් කන්න එපා. ඔය කණ එක එච්චර හොඳ දෙයක් නෙමෙයි. ගොඩක් කන්න එපා. Don't eat a lot. ඔයා ටක්කෙටම කිව්වා. දැන් මෙහෙම හිතන්නකෝ. දැන් ඔයාට යාළුවෙක් කියන මොකක් හරි කියන්න කියලා. මේක ඔයා පුළුවන් නම් කියවම් මචං මේක මොකද්ද මේ කේස් එක කියලා පුළුවන් නම් කියන්න. ඊට පස්සේ ඔයා හරියටම මේ දේ කියනවා. එතකොට කියනවා ඔයා ටක්කෙටම කිව්වා. ඔය වචන හොඳට අහලා ඉතින් නමුත් ඉංග්‍රීසි වලින් කියලා දන්නේ නැහනේ. You hit on the head. ඔයා ටක්කෙටම කිව්වා. ප්‍රශ්නේ අහන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මගේ ප්‍රශ්නේ තමයි මම කිව්ව නේද ඔයාට එක වාක්‍යයක් කිව්වා මේ වීඩියෝ එකේදී දොර හයියෙන් දඩාන් ගාලා වහන්න එපා.
දොර හයියෙන් දඩාං ගාලා වහන්න එපා. ඒ ඇහුව වාක්‍යයේ ඉංග්‍රීසි වාක්‍යයේ අවසාන වචන දෙක මොකක්ද? ඒ දොර හයියෙන් දඩාං ගාලා වහන්න එපා කියලා කිව්ව ඉංග්‍රීසි වාක්‍යයේ තියෙන මේ වාක්‍යයේ අවසාන වචන දෙක මොකක්ද? ඒක තමයි මගේ අද ප්‍රශ්නය. ඉතින් මේ වීඩියෝ එකත් ඒ වගේම අවසන් වෙනවා. ඔයාගේ මම අහුව ප්‍රශ්නෙට උත්තරේ කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඔයාට සුබ දවසක්.